अद मंग पैटिहेल मीनते अभी कथाकर खालिपाड़ सिलेंट्रेट फैलम सिलेंट्रेट कथाकर ये पाड़ी वारे बलापाड़मे देहकूहर गई साकच्चा करना इट पे इवागे मेल की सममिति हेम कील मे पाड़ी एव किया इतर पैटिहेल मीनते मूलिक लक्षण तमी कथाकरा इतकोट वाला मे पाड़ माला सब्सक्राइब करला बेल आइकन क्लिक करला त्यागन अभी इतकोट पाड़े पैलम पैटिहेल मीनते इतोर पैलम पैटिहेल मीनते कौदमे मेहरतम पैतली पनवा अंत पैलम पैटिहेल मीनते रूपसराने पेनवा पैतली पनवा मे इन पैटिहेल मीनते वर्ग इतकोट मे पैतली पनवा गता मेहल इनवा गुडभिम इनवा इतकोट मेहल गुडक्राट निधिवासी अरे मेला इन्े तेत्साहगत परसरे वगेम जलेज युवत तेत्साहगत नितरम तेत्साहगत सुंदर बल मे वाला दखलतीन रूप दे मे बैपेलियम कीन कट्टिया पेनेरिया कीन कट्टिया दखलतीन नमूत टीनिया पेसियोला कीन कट्टिया दखला नति सत्तुना इतकोट मे निधलीवासी कीन कट्टिया तेत्साहगत जलज परसरे जीवत इतकोट मे अलागे मे पटील मीनते लगे पेतली पनवा अंदर मे कट्टे परपोषित तिन्न ये परपोषित तिन्न इवा निधिवासी तिन्न मुनाद टीनिया पेसिवला इवे प्लेनेरिया सह बैपेलियम अलग मे रूपसरहने पेन इतकोट मे अलगे मे देहन साकच्छा कर देह मे अलगे देह पुष्टोदरीय पेतली मे पेटील मीनते लगे पुष्टोदरीय पेतली देहत्तम तीन मे तीन मेवाड़ मे रूपसर हर पुष्टोदरियो पेतली वाला पेन मे पेतली बाबू पेन तो मे आकार दिन इतकोट मे पेन हिसाब तेना मुख्या तीनावा इतकोट देह दिगटी वाला पेन दिगटी उल्लगे हडेगा दिगटी पुष्टोदरियो पेतली अरे देवनी हडेम गन्न मे प्लेटिकल मीन तेसला इतकोट देह समिति कथाकृ देह समिति बने द्विपार्षिक देह समिति मैं कृमि दिखा द्विपार्षिक समिति समिति कथाकर समिति मुखदा पलवनी पाड़ बला मेक सिलेंट्रेटा करना पाड़ ये पाड़े तीनवा मे पार्षिक द्विपार्षिक पंचरी समिति मे समिति कथाकर द्विपार्षिक देह समिति अतमें अरय समिति ने मुखे वस्ते शाम दिशा और बेदन पुलवांग एकंडरकना बेदन दिखकर बेदन आकार समिति बेदाने हरियट मे सत्य दिखट बेदी मेट हेकिद नुहकिदीन कारण अंदर द्विपार्षिक देह समिति एवागेम मौन मे तीन मंग मेकवा त्रिपस्त्र जीवी मौन त्रिपस्त्र जीवी मुंद सिलेंट्रेटा खाऊद की लत की हुआ इतना मौन त्रिपस्त्र जीवी पेटिहल मीन तेसला कट्टी मे पलवी का मे तीन दंपाड़ तेना बहिश्चर्म अंतश्चर्म कहपाड़ तीन मे एट मेद मध्यचर्म तीनने इतना मध्यचर्म अंतश्चर्म बहिश्चर्म वोटिक तीनवा मेला असीलोमिका मेला गणदेह तीरने त्रिपस्त्राई मेला असीलोमिका शिलोमे आखना एक देह देह की गण देह तीन इतकोट मे सत्ंगे ये तम देहकूहरे यानी इतकोट मेल खंडने खंड वंशिक खंड वंशिक कथाकर खंडने देह अभ्यंतर बाहिव विकसने वेला तीन पद्धति वेलट मे पद्धति विकसने वेला पद्धति शैली बाहिव अभ्यंतर खंडने नैक इतकोट मे हिस मुखे तीन कवदावत की अंड खंडने हिस विकसने वेला तीन मुखे विकसने खंडने बैठक अभ्यंतर वैसे मंगे संकीर्ण ఏ సత్య సంకీర్ణమత్తికతమ దేహ ఖండనే కినక అతిని మేయాలగేత కూడా బలన్న హందర మే రూపసరానే దేహ ఖండనే దకిన్న పులవంద దేహ ఖండనేక్ దకిన్న బహ ఎతకొట హిసక్ తీనవనే కేని అమ్మ ఆకారేక శీర్షణయక్ తీనోనే మేయాలగే అమ్మ ఆకారేక శీర్షణయక్ తీన దెన్ ఉడ బలన్న రూపవల మేయాలగే మే బన్న అమ్మ ఆకారేక శీర్షణయక్ తీనోనే మెంద మేయాలగే తీన బైపేలియం గే తీనవ ప్లానేరియా గే తీనవ టీనియా గే మే బన్న అమ్మ ఆకారేక శీర్షణయక్ తీనవ ఎతకొట मुखय अंत्र खंड अम्मा शीर्षण तीन मे अलगे मे तीन शीर्षण निधलीवासी देहावरण मुदु पक्षमधर अपिच्छदे अतीन्नी निधलीवासी मुदु पक्षमधर अपिच्छदे अतीन्नी परपोषित देहावरण उच्चर्मे अतीन्नी टीनिया वगे परपोषित अंगे उच्चर्मे देहावरण उच्चर्मे अतीन एक सजीवी टेग्युमेंट मेकिन सकसला
පරපෝෂිතයන්ට බාහිර චූසකර අංකුෂ වැනි තියෙනද? මෙයාලගේ මේ තියෙන්නේ මෙන්න මේ මේ කියන්නේ පරපෝෂිතයන්. මෙයාලගේ තියෙනවා මෙන්න මේ රූපසන්න බලන හොඳට. මේ බලන්න පුෂ්ඨෝදරීය පැතලීනේ. මේ රූපසන්න හොඳට පේනවා පුෂ්ඨෝදරීය පැතලී. පුෂ්ඨෝදරීය පැතලී බව තියෙනවා. ඒ වගේම ටීනියා කියන මෙන්න මේ සත්වයා ගත්තාම එයාලා පරපෝෂිතයයි පරපෝෂිතින්ගේ තියෙනවා කිව්වා. එතකොට දේහවරණය මුදු පක්ෂමදර අපිච්ච දෙයක් නිදිලිවාසන්ගේ. එහෙම නැත්නම් මේ නිදිලිවාසින් මෙයාලා. එතකොට මෙයාලගේ ගත්තාම දේහවරණය මොකද්ද? පරපෝෂිත ආකාරයක උච්චර්මයක් තියෙන එක සජීවි ටෙගුමෙන්ට් මේකින් තමයි සකස් කරලා දෙන්නේ. එතකොට පරපෝෂිතයන්ට මෙයාලගේ මේ හිසේ මම ඉදිරියට කතා කරන ටීනියා ගැන සඳහන් කරද්දී තියෙනවා මොනවාද මේ මම පෙන්වන්නම් නැත්නම් රූපසරණේ හොඳට බලන්න. මේ ඉන්නේ නිදිලිවාසීන්. මේ මෙබන් මෙන්න මෙයාලගේ මෙබන් චූසකර අංකුෂ වැනි උපාංග තියෙනවා කොහොනේ. එතකොට පරපෝෂිතයන්ගේ බාහිර චූසකර අංකුෂ වැනි උපාංග ව්‍යුහය තියෙනවා. එතකොට මෙයාලගේ හොඳට බලන්න සැකිලි පද්ධතියක් කොහෙවත් පිළිලා තියෙනවද? නැහැ. මේ තියෙන සැකිලි පද්ධතිය මේ මෙයාලගේ සැකිලි පද්ධතියක් නැහැ. ස්නායු පද්ධති තියෙනවා. ග්ලැන්ග්ලියා සහිත ස්නායු නේ. ඒ වගේම අතු බෙදුණු අන්ත්‍රය. එතකොට ආහාර මාර්ග පද්ධතිය සහ ස්නායු පද්ධතිය ගැන සඳහන් කරන මේ තියෙන්නේ. එතකොට හොඳට බලන්න මේ නිදිලිවාසින්ගෙන් වලට බලාගත්ත හැකි මං කිව්වා ජීව විද්‍යාවේදී රූපසරහන් සමග සියලු දේ රූපසරහන් සමග මතක තියා ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට ස්නායු පද්ධතිය බලන්න හොඳට තියෙනවා. මේ කහපාටින් පෙන්නලා තියෙන ස්නායු පද්ධතිය. ඒ වගේම ආහාර මාර්ග පද්ධතිය තියෙනවා නේ. එතකොට මෙයාලගේ නෑ මොකද්ද? සැකිලි පද්ධතියක් නැහැ. සැකිලි පද්ධතියක් නැහැ. අසම්පූර්ණ ආහාර ජීර්ණ පද්ධතියක් තියෙන්නේ. මුඛයක් පමණක් තියෙනවා. ගුදයක් නැහැ. හොඳට බලන්න මම පෙන්නන්න. බලන්න මොවුන්ගේ දක්වලා ඇති මුඛය. මුඛයේ තිබුණාට බලන්න මුඛයේ තියෙනවා ගුදයක් තියෙනවද නැහැ. මුඛයක් තියෙනවා එහෙනම් ගුදයක් නැහැ. අසම්පූර්ණ ආහාර මාර්ග පද්ධතිය. ඒතර සිලින්ඩරේට වංගෙත් තිබ්බ එහෙම. මේ බලන්න ක්‍රමානුකූලව මම ආය පෙළ ගස්සන අවසානයේ ප්‍රමාණිකුල ස්නායු පද්ධතිය මුලින්ම විකසනය කාගේ ආහාර මාර්ග පද්ධතිය. එතකොට ඒ පිළිවෙලින් මතක දැන් සිලෙන්ටරේට ආන් ගියා තමයි යාලගේ අසම්පූර්ණ ආහාර මාර්ග. තාමත් අසම්පූර්ණ ආහාර මාර්ග පද්ධතිය තමයි යන්නේ. නමුත් මෙයාලගේ ස්නායු පද්ධතිය විකසනලා දින දු ස්නායු පද්ධතිය සිලෙන්ටරේට ආවන් ගෙත් තිබුණා. එතකොට ඒ පාඩම අනිවාර්යෙන් බලන්න. බලන්න දැන් හොඳට බලන්න ස්නායු පද්ධතිය ආහාර මාර්ග පද්ධතිය තියෙනවා. මුඛයේ තියෙනවා. පර්යන්ත ස්නායු තියෙනවා. ගැන්ග්ලියා තියෙනවා. අක්සි ලප තියෙනවා. මෙයාලගේ තව තියෙනවා අසම්පූර්ණ ආහාර මාර්ග පද්ධතිය. එතකොට ආහාර මාර්ග පද්ධතිය ගැන කියද්දී මේ තියෙන්නේ බලන්න මේ මුඛයට පල්ලහැන් අන්ත්‍රය තියෙනවානේ. අන්ත්‍රය තියෙනවා. ආහාර ජීර්ණ පද්ධතියට මොනවද අයිති වෙන්නේ? මුඛය. මෙයාලගේ මේ හැරී ග්‍රස්නිකාව තියෙනවා සහ අන්න ස්රෝතය තියෙනවා. ඒ වගේම අන්ත්‍රය තියෙනවා. අතු බෙදුණු අන්ත්‍රයක් තියෙනවා. මුඛය, ග්‍රස්නිකාව, අන්න ස්රෝතය නේ. මුඛය, ග්‍රස්නිකාව, අන්න ස්රෝතය, අන්ත්‍රය. මේ දිනව අන්ත්‍රය. එතකොට ඒව පිළිහිල්ලා දිනවා. මෙයාලගේ ශ්වසන පද්ධතියක් කොහොමද දකින්න හම්බුනද? බලන්න මේ නිදිලිවාසින්ගේ ශ්වසන පද්ධතියක් ආහාර මාර්ග පද්ධතිය කියනවා, ස්නායු පද්ධතිය කියනවා. නමුත් ශ්වසන පද්ධතියක් තියනවද? ශ්වසන පද්ධතියක් නැහැ. ඒක තාමත් සරල විසරණේ වගේ. තාමත් විතර ශ්වසන පද්ධතියක් සිලින්ඩරේට ආන්ගේ විකසණය වුණෙත් නැහැ. පැටිකල් මින්තේස් ලගේ විකසණය වුණෙත් නැහැ. ඒක තියෙන්නේ ශ්වසන පද්ධතියක් විකසන නැහැ. ඒක සරල විසරණේ මගින්. මේ රූපසරහනම හොදට මතක තියාගන්න බලන්න. රුධිර සංසරණ පද්ධතිය තාම විකසනේ වුණාද? කොහේවා සිලින්ඩරේට ආවන් ඉඳන් මේ වෙනකන් දැන් මේ පැටිහෙල් මින්තේස්ලා ගැන දෙහක් තියෙන කිව්වා. මෙයාලගෙත් උදතර රුධිර සංසරණ පද්ධතිය නැහැ. දැන් සාමාන්‍ය රුධිර හෙබක් තියෙනවා නම් ඔන්න හිතා ගන්න පුළුවන්. නැත්තම් සිලෝමේ තමයි රුධිර හෙබ කුහරය වෙන්නේ කිව්වා මම අර පළවෙනි පාඩමේදී. මේ පාඩම බලන්න මම නැවතත් කියන්නේ බැලුවේ නැත්තම් මේක අවබෝධ වෙන්නේ නැහැ. එතකොට මේ මෙයාලගේ රුධිර සංසරණ පද්ධතියක් නැහැ. ඝන දෙහයක් තියෙන්නේ. එතකොට පරිවාහනයත් එනන් සරල විසරණයක් මගින් සිදු වෙන්නේ. ඒ වගේම ඔයාලට පේනව නේද මෙන්න මේ කොටසක්. මෙයාලගේ විශේෂ සෛලාකාරයක් තියෙනවා සිලු සෛල කියලා. සිලු සෛල කියලා විශේෂ සෛලාකාරයක් තියෙනවා. මේ තියෙන්නේ සිලු සෛලයක් මං විශාල කරලා දක්වලා. ඒකේ නියස්ත්‍ය තියෙනවා. අර වෙන සෛල වගේම සෛල ප්ලාස්මේ තියෙනවා. සිලුව කියලා විහුවක් තියෙනවා සහ බයිස්ත්‍රාවි ප්‍රණාලවලට එකතු වෙනවා. බයිස්ත්‍රාවි ප්‍රණාලවලට බයිස්ත්‍රාවි පද්ධතියක් විකසනලා තියෙනවද නැද්ද? නෑනේ. ඒතර ආහාර ජීර්ණ පද්ධතිය ග්‍රසණය මුඛයත් තිබුණාට ගුදයක් නෑ. එතකොට මෙයාලගේ මේකෙදි වෙන්නේ සිලු සෛලවලදී සිලුව මතක තියාගන්න. මේ තියෙන සිලුව නියස්ත්‍ය සෛල ප්ලාස්මේ බහිස්රාවි ප්‍රණාල දේහයේ අනිකුත් දෛහික සෛල අතර
සිලු ශෛලයක් සමන්විත වෙන දොර කියන කොටසනේ දේහයේ අනිකුත් දෛහික ශෛලිය ශෛල අතර සිලු ශෛල තියෙනවා එතකොට දෛහික ශෛලවල නිපදවන අපද්‍රව්‍ය මේ සිලු ශෛලවලට විසරණය වන අතර ඒට යමු සියල්ල චලනයේ වෙලා අපද්‍රව්‍ය බහිස්රාවි ප්‍රණාලවලට ඇතුළු වෙනවා මේ කියන ද්‍රව්‍ය මොකද කියන්නේ බහිස්රාවි ප්‍රණාලවලට මේ තියෙන රූපේ දක්වලා දෙන බහිස්රාවි ප්‍රණාලවලට ඇතුළු වෙනවා සියලු සිලු ශෛලවල බහිස්රාවි ප්‍රණාල මොකද වෙන්නේ එකතු වෙලා ඒ බහිස්රාවි නාලෝසින් නැත්නම් බහිස්රාවි විවරය හරහා දේහෙන් බැහැර වෙනවා මෙයාලගේ ස්නායු පද්ධතියක් හඳුනා ගන්න පුළුවන් හොඳට බලන්න මේ රූපසටහනේ මම දක්වලා තියෙනවා ගැන්ග්ලියා ඒ වගේම පර්යන්ත ස්නායු මේ කහපාටින් දක්වලා තියෙනවා ස්නායු පද්ධතිය ගැන්ග්ලියා තියෙනවා ඒ වගේම අක්සිලාප තියෙනවා ඒ කියන්නේ මෙයාලගේ ස්නායු පද්ධතියක් තියෙනවා එහෙනම් මේක පූර්ව ගැන්ග්ලියා යුගලක් මේක කියන්නේ කොහොමද මේ රූපසටහන හොඳට පේනවා බලන්න ඉහලින් තියෙන සීරසේ පැත්තේ පූර්ව ගැන්ග්ලියා යුගලක් තියෙනවා ඒ පූර්ව ගැන්ග්ලියා යුගලක් සහ ආහාර මාර්ගයේ වටා විහිදී යන ස්නායු වලයක් තියෙනවානේ ආහාර මාර්ගයේ වටා විහිදිලා යන හොඳට බලන්න ආහාර මාර්ගයේ වටා විහිදිලා කියලා තියෙනවා එහෙනම් පූර්ව වශයෙන් ගැන්ග්ලියා යුගලක් සහ ආහාර මාර්ගයේ වටා විහිදීගේ ස්නායු පද්ධතියක්ද එහි සිට අන්වායාම ලෙස විහිදී යන ස්නායු රාජ්‍යු එකක් තුනක් අතර තියෙනවානේ එතකොට මෙයාලගේ මේ අන්වායාම ලෙස විහිදී යන ස්නායු රාජ්‍යු ඒ ස්නායු රාජ්‍යු එකක් තුනක් අතර සංඛ්‍යාවකින් සෑදිලා තියෙනවා එතකොට මෙයාලගේ සංවේදී අවයව ලෙස මොනවද තියෙන්නේ සංවේදී අවය ලෙස දරුවනේ තියෙනවා අක්ෂිලප හොඳට බලන්න අක්ෂිලප තියෙනවා ඒ සංවේදී අවයව ලෙස අක්ෂිලප හඳුනා ගන්න පුළුවන් ඒවා ඊට අමතරව රසායනික ප්‍රතිග්‍රාහක නිරූපණය කරන සංවේදී අවයව ලෙස නිදලි වාසින්ට මේවා තියෙන්නේ මතක තියාගන්න නිදලි වාසින්ට කියලා කියන්නේ අක්ෂිලප තියෙන නිදලි වාසින්ට ඒ සංවේදී අවයව ලෙස නිදලි වාසින්ට අක්ෂිලප තියෙනවා ඒ වගේම රසායනික ප්‍රතිග්‍රාහක නිරූපණය කරනවා අලිංගික ප්‍රජනනය ඛණ්ඩණය වීම මගින් මේක දැන් මේ කියන්නේ අලිංගික ප්‍රජනනය දැකලා ඇති මෙන්න මේ මේ බයිපේලියම් කියන සත්‍යය හැම මෙයාලගේ අලිංගික ප්‍රජනනය ඛණ්ඩණය මගින් නේ දොර කඩ කඩ වීම මගින් අලිංගික ප්‍රජනනය කඩ කඩ වීම මගින් සිදු වෙනවා ඒක සමහරන් තුළ විතරයි හඳුනා ගන්න පුළුවන් ඒ ඛණ්ඩණය කඩ කඩ වීම ලිංගික ප්‍රජනනය කියන්නේ ලිංගික ප්‍රජනනය සඳහා මෙයාලගේ මොකද වෙන්නේ ලිංගික ප්‍රජනනයේ සඳහා ප්‍රණාල සහ අතිරේක අවයව සහිත ප්‍රජනනේන්ද්‍රිය තියෙනවා මෙයාලගේ දැන් මේ රූප සරහනේ පෙන්වන්න නෑ ඔයාලට පෙනේ මුකේ තියෙනවා ගැන්ග්ලියා අක්ෂිලප නමුත් මෙයාලගේ තියෙනවා ප්‍රජනනේන්ද්‍රිය මේ ලිංගික ප්‍රජනනය සඳහා ප්‍රජනනේන්ද්‍රිය තියෙනවා සාමාන්‍යයෙන් මෙයාලා ද්විලිංගිකයි මේ මේ සත්තු सामान्य द्विलिंगिकाय संसेचने अभ्यंतराय संसेचने अभ्यंतराय निदिलिवासींट कीटावस्था ने परपोषिंदट कीटावस्था तीनों मंग इदिरे दी संधान करना परपोषिंदट कीटावस्था दें मे बलन मे रूपसरहने मे परपोषितेक वेन अर पेसियोला कीन कट्टियगेन करना पेसियोला ने पेसियोला मे पेसियोला कीन कट्टियगे कीटावस्था तीनों मे बलन पक्षिंदर कीटेन्ने कीटावस्थाव कीन एक තියෙන මේ රූප සරහන පේන මම ඒක පැහැදිලි කරන්න. එතකොට මේ පරපෝෂිතයන්ගේ කීට අවස්ථා තියෙනවා. තව ටීනියක් මෙයාගේ මේවන එයාලගේ කීට අවස්ථා තියෙනවා. ජීවන චක්‍රය සම්පූර්ණ කරන්න කීට අවස්ථා තියෙනවා. ඒ කියන්නේ පරපෝෂිතයන්ට කීට අවස්ථා තියෙනවා නිදිලි වාසින්ට නැහැ. දැන් එතකොට කෙටියෙන් සඳහන් කරොත් මෙන්න මේ රූප සරහන හොඳින් බලාගෙන කෙටියෙන් සඳහන් කරමු මොනවාද? මෙයාලා ඉන්නේ තෙස්සාගත පරිසරයේ. හරිද? දරුවනේ තෙස්සාගත පරිසරයේ ඉන්නේ. නිදිලි වාසින් ඉන්නවා පරපෝෂිතින් ඉන්නවා. ඒ පරපෝෂිතයන් ඉන්නේ කොහොමද කියලා හොයාගත්තා කි පරපෝෂිතයන්ට කීට අවස්ථා තියෙනවා දැන් තෙත්ස නිදලි මෙයලා පැතිලි පනුවන් මෙයලා පැතිලි තුරු දේහයේ දිගටි පුෂ්ඨෝදරියෝ පැතිලි ද්විපාර්ශ්වික දේහ සම්මිතියක් තියෙන කිව්ව ත්‍රිපස්තරයි අසීලෝමිකයි ඒ කියන්නේ කුහරයක් නැහැ එහෙනම් අසීලෝමිකයි කියන එකෙන්ම සඳහන් කරගත්ත එක අපිට ආයේ එනවා රුධිර සංසරණ පද්ධතියක් නැහැ අසම්පූර්ණ ආහාර මාර්ග පද්ධතියක් තින්නේ ශ්වසන පද්ධතියක් නැහැ පිළිලා තාමත් ස්නායු පද්ධතියක් තියෙනවා ඒක ගැන්ග්ලියා සහ නේ පූර්ව දෙසින් පිට ගැන්ග්ලියා තියෙනවා පූර්ව දෙසින් පිට ගැන්ග්ලියා සහ ආහාර මාර්ගයේ වටා ගිති ස්නායු වලයකින් සම්බන්ධ වෙලා තියෙන්නේ මේවා හරියටම මතක තියාගන්න ඕනේ. ගයි රූප සරණක පැහැදිලිවම පෙන්ලා නිරූපණය කරේ. එතකොට ප්‍රජනනය ගැන කතා කරද්දී අලිංගික ප්‍රජනනය තියෙන එක කඩ කඩ වීම මගින් එක ගොඩක් කරලා නිදලි වාසින් තමයි මේක කරන්නේ. කඩ කඩ වීම මගින් ලිංගික ප්‍රජනනය ගොඩක් වෙලාවට කරනවා පරපෝෂිතින්නේ ලිංගික ප්‍රජනනය සඳහා ප්‍රණාල සහිත අතිරේක ප්‍රජනනේන්ද්‍රිය තියෙනවා සාමාන්‍යයෙන් මෙයලා ද්විලිංගිකයි සංසේචනයේ අභ්‍යන්තරයි
එතකොට නිදිලි වාසින්ට කීට අවස්ථාවත් එක්කව පරපෝෂණයට කීට අවස්ථා තියෙනවා නිදිලි වාසින්ට නැහැ කිව්වා. එතකොට යාලගේ ක්ලාසස් තියෙනවා ටර්බල් ඒරියා. ක්ලාස් ටර්බල් ඒරියා ටර්මටෝඩා. ඒ වගේම සෙස්ටෝඩා කියන ක්ලාසස් තියෙනවා. අපි බලමු ක්ලාසස් ටර්බල් ඒරියා වලට අයිති වෙන්නේ කවුද? මේ ටර්බල් ඒරියන්ට අයිති වෙන්නේ ප්ලැනේරියා. ඔයාලට පේනවා මේ ප්ලැනේරියා. ඒ වගේම බයිපේලියම් අය තියෙනවා. දැන් ප්ලැනේරියා කියන එක ගත්තාම ඒක රූප සරණක් මගින් මේ පැහැදිලි කරගත්ත ඇයි ක්ලාසස් ටර්බල් ඒරියා. මේ ප්ලැටිහෙල් මින්ටේස් වන්සින්න නිදිලි වාසින් තමයි මෙයාලා. ටර්බල් ඒරියා මතක තියාගන්න ප්ලැටිහෙල් මින්ටේස් වන්සින්න නිදිලි වාසින් කවුද කියලා අහුවොත් ඒ ක්ලාසස් එක තමයි ටර්බල් ඒරියා. එයාලට අයිති වෙන්නේ බයිපේලියම් සහ ප්ලැනේරියා. එතකොට මෙයාලා තෙත් භෞමික පරිසරය හෝ ජලජ පරිසරයේ ජීවත් වෙනවා. ඔයාලා දැකලා ඇති මේ බයිපේලියම් මෙම තෙත් සහගත තැන්වල ඉන්නවා. යන් දිලිසෙන ඇලෙන සුළුනේ හරි කැතක් හිතනවා දකින්නකොට. එතකොට පැතිලි පත්‍රාකාර දේහයක් තියෙන්නේ. පැතිලි පත්‍රාකාර දේහයක් යම් ආකාරයක යම් තරමක ශීර්ෂණයක් තියෙන බව මෙයාලගේ ශීර්ෂණයක් හිසක් කියලා අඳුර ගන්න කොටසක් තියෙනවානේ. හිසේ යක්ෂිලප තියෙනවා. දේහාවරණයේ ශ්ලේෂ්මල ග්‍රන්ථසයිත මං කියවන ඇලෙන සුළුයි කියලා. මෙයාලා ඇලෙන සුළුයි කියන්නේ ශ්ලේෂ්මල ග්‍රන්ථි තියෙන පක්ෂමදර අපිච්ච දෙයක් තියෙන්නේ. දැන් උච්චර්මයක් තියෙනවද මෙයාලට? නැද්ද? උච්චර්මයක් තියෙනවා. ඒක තියෙන්නේ පරපෝෂිතයන්ට. නැත්තම් නිදිලි වාසින්ට අපචර්මයක්. ඒක කියන්නේ තිස්සහගත පක්ෂමද රපිච්ච දෙයක් තියෙනේ කියලා. දේහය උදරීය පැත්තේ මුඛයේකි. ඒතර මොංගේ තියෙනවා දේ උදරයේ පැත්තේ මුඛයක්. දැන් කලිනුත් කතා කරා මේ තියෙන උදරීය පැත්තේ මුඛයේ තියෙනවා අතු බෙදුණු අංශයක් තියෙනවා. ගැංග්ලියා සාස්නාය අක්ෂලප හිස. ඒතර මේ රූපයෙන්ම සියලු දේ පැහැදිලි කරගත්තා යි. මෙයාලගේ චූසකර තියනවද? චූසකර නැහැ. චූසකර තියෙන්නේ පරපෝෂිතයන්ට. රයිට්. ප්ලැනේරියා හරි බයිපේලියම් කියන ගත්තතොර තේරෙනවා ඒ ඒ ලක්ෂණමයි තියෙන්නේ බයිපේලියම් සහ ප්ලැනේරියා. දැන් යනවා අපි ටර්මටෝඩා. මේ ටර්මටෝඩා කියන එක ගත්තාම යාලා පරපෝෂිතේ මුල්ම කියනතර අනිවාර්ය පරපෝෂිතේ නේ. ඒක අනිවාර්ය. බයිස් පරපෝෂිතෙන් හෝ අන්තස් පරපෝෂෙන් ලෙස ජීවත් වෙනවා. පැතිලි පත්‍රාකාරය බලන්න මේක පත්‍රයක් වගේනේ. පැතිලි පත්‍රාකාර හැඩයක් ගන්නවා. ශීර්ෂණයක් මවුන්ට නැහැ. අන්න විශේෂය පරපෝෂිතයන්ගෙන් ටර්බල් ටර්මටෝඩා. ක්ලාසස් ටර්මටෝඩා. මේ සතාගේ නම පැසියෝලා. මේ පැසියෝලා කියන ගතිය අක්මා පැතල්ලන් කියනවා. අක්මා පැතල්ලන් පැසියෝලා. මෙයාලයි ගත්තාම ඒක අනිවාර්ය පරපෝෂිතයන්. ඒක ශීර්ෂණයක් නැහැ. පැතිලි ආකාර දෙයක් තමයි ගන්නෙ පත්‍රාකාර දෙයක්. සුහුඹුලන්ට අක්ෂිලප නැත. මේ සුඹුලාට අක්ෂිලප නැහැ. දේහාවරණයේ උච්චර්මයක් මංගව පරපෝෂිතයන් උච්චර්මයක් තියෙනවා. එහි කණ්ඩක තියෙනවානේ. එතකොට මුඛයේ වටා මෞඛ්‍ය චූසකරද උදරීය පැත්තේ උදරීය චූසකරද තියෙනවා. මේ පරපෝෂිතයන් තියෙන ආකාරයෙන් චූසකර සහ අංකුස තියෙනවා. ඒතර මෙයාලගේ පැසියෝලාගේ ගත්තාම මේ ටර්මටෝඩා ක්ලාස් ටර්මටෝඩාගේ උදාහරණ පැසියෝලාගේ මේ පැසියෝලා කියන සත්‍යයගේ මුඛේ වටා චූස කර තිනා උදරිය පැත්තේ උදරිය චූස කර පිහිටනවා. එතකොට මෙයාලා කියන කට්ටිය ගත්තහම මේ පැසියෝලා කියන කට්ටිය මෙන්න මේ රූපසරණය සඳහන් වෙනවා. මොකද්ද? හොඳට බලන්න මේ ජීවන චක්‍රයක් පෙන්ලා දිනවනේ. ඒ කියන්නේ මේ පරිසරයේ ජීවත් වෙනවා කියන්නේ මෙයාලා තනකොළ දැන් ගොළුබෙල්ලා කියමුකෝ. ගොළුබෙල්ලාගේ කේටය මෙන්න මේ ආහාරවල ගෑවෙනවානේ. ඒ ආහාර ගන්නවා මේ මුඛේ මේ කීට අවස්ථාව ජීවන චක්‍රය සම්පූර්ණ කරන්න ගොළුබෙල්ලන් යොදා ගන්න මෙයාලා. ඒ ගොළුබෙල්ලන් සහ මස්යන්. ඒ ගොළුබෙල්ලන් සහ මස්යන් කියන සත්තු තුල, ඒ කියන්නේ මොලුස්කාවන් තුල මෙයාලා ජීවන චක්‍රයේ කීට අවස්ථාව සම්පූර්ණ කරගන්නවා. සම්පූර්ණ කරගෙන දැන් මවුන් ගොළුබෙල්ල එහෙම ගන්නවනේ ආහාරයට. දැන් මස්යෝ ගන්නවනේ ආහාරයට. අපි කෙලිම මස්යෝ අපි ආහාරයට ගන්න. දැන් පත්‍ර ගත්තම් පත්‍රවල මේ ගොළුබෙල්ලන් ආහාරයට අරගෙන මේවා කෑවට පස්සේ ඒ කේටේ තැවරන. දැන් මේවා ගවයන් බැටළුවන් වැනි සතුන් ආහාරයට ගන්නවනේ. අපි ඔවුන් ආහාරයට ගන්නවා. එතකොට මොකද වෙන්නේ? අපේ අන්ත්‍රයට යනවා මෙයාලා. අක්මාව සහ පිත්ත ප්‍රණාලවල තමයි මෙයාලා ජීවත් වෙන්නේ. අපේ අක්මාව පිත්ත ප්‍රණාලවල. වලට මේ පේනවා අක්මාව දක්වලා තියෙන මේ හොඳ රූප සරණ අක්මාව පිත්තාශය නැත්නම් පිත්ත ප්‍රණාලේ මේ ආශ්‍රිතව ජීවත් වෙනවා. ඒ ජීවන චක්‍රය සම්පූර්ණ කරගන්න අර විදිහට කීට අවස්ථාව මොලුස්කාවන් සහ මස්යන් තමයි භාවිත වෙන. එතකොට දේහයට ඇතුළුවම අපිට අපේ අපෙන් ජීවත් වෙන අපෙන් පෝෂණය අරගෙන ජීවත් වෙන තුරුම පරපෝෂීනේ. තේරෙන්නේ නැති කියලා මං හිතනවා. එතකොට ඊනාගර තමයි ක්ලාසස් සෙස්ටෝඩා. මෙයාලත් පරපෝෂිතයන්. නිදිරිවාසී එකම ආකාරයේ කවුද? නිදිරිවාසී එකම ආකාරයේ කතා කරා ටර්බල් ඒරියා. දැන් ක්ලාසස් සෙස්ටෝඩා කියන ගත්තාම මෙයාලා අන්තම් පරපෝෂී. බයිස් පරපෝෂීනේ අන්තම් පරපෝෂී.
එතකොට මෙයාලගේ සිහින් දිගැටි බලන්න හොඳට සිහින් දිගැටි මේ තියෙන්නේ සිහින් දිගැටි පැතිලි දේහයක් තියෙන සිහින් දිගැටි පැතිලි දේහයක් තියෙන මේ තියෙන්නේ සජීවී රූප සටහනක් අන්වීක්ෂී රූප සටහනක් මෙයාලගේ තිනවා ජනක ඛණ්ඩද මේ දිගැටි දේහේ කඩලා කඩලා තියෙන කැඩි කැඩලා තියෙන ජනක ඛණ්ඩ තියෙනවා තව මුර්දාව සහ මුර්දාව සහ ජනක ඛණ්ඩවල තියෙන මුර්දාවේ චූසකර සංකුස පිටනවා මේ තියෙන්නේ මුර්දාවේ චූසකර සංකුස පිටනවා අක්ෂිලප නැත මෙයාලගේ අක්ෂිලප නැහැ දොර මුඛයක් වූ ආහාර මාර්ගයක් පිටලා නැහැ මෙයාලට මුඛයක් සහ ආහාර මාර්ගයක් පිටලා නැහැ අන්තම් පරපෝෂි මුර්දාව තුල චූසකර සංකුස පිටනවා දේහවරණේ කතා දෙයක් නැහැ කෙලින්ම උච්චර්මයක් තියෙන්නේ නේ දේහවරණේ උච්චර්මයක් තමයි තියෙන්නේ එහි සුත්‍ර අඟුලිකා තියෙනවා සුත්‍ර අඟුලිකා තියෙනවා දේහවරණේ උච්චර්මයක් නේ උදාහරණ තමයි ටීනියා මේ ටීනියා කියන කට්ටියත් පරපෝෂී අපි උරුමස් ආහාරයට ගද්දින් අපේ දෙහයට යාලා ඇතුළු වෙනවා ගව මස් ගද්දි මොකද තනකොළ කනවා මෙයාලා කීට අවස්ථා සම්පූර්ණ කරගන්නවා පරිසරේ නුර කීට අවස්ථා සම්පූර්ණ කරගද්දින් පරිසරේ අපිට මේ ගවයන් ඌරන් කියන කට්ටිය කීට අවස්ථා ජීවන චක්‍ර සම්පූර්ණ වෙනවා එයාලා ගවයන් ඌරන් භාවිත කරනවා එතකොට අපි ගව උරුමස් ගද්දින් මොකද වෙන්නේ දෙහයට ඇතුළු වෙනවා දෙහෙට ඇතුළු වෙලා මොකද වෙන්නේ අන්ත්‍රේ ජීවත් වෙන මිනිසාගේ මේ තියෙන අන්ත්‍රේ ඒ අන්ත්‍රේ ටීනියා ඒ පටිපණුව දිග පණුවෙක් ඒක ටීනියා කියන කට්ටිය අන්ත්‍රේ තුල ජීවත් වෙලා අපෙන් පෝෂණය වෙනවා පරපෝෂි එතකොට අපේ පෝෂණය තමයි අඩු වෙන්නේ අපිට ලෙඩ රෝග හැදෙන්නේ හරි මෙච්චරයි තමයි කතා කරන්නේ අපි මේ කියන ප්ලැටිහිල් මින්තේස්ලා ගැන එතකොට අනිවාර්යෙන් සිලෙන්ට්‍රේටාවන්ගේ වීඩියෝ එකත් ඔයාලා බලන්න ඒ වගේම දන්න යාළුවන්ට ෂෙයා කරන්න हाँ जी यही नाम मैं पाठ माद निमा